Hi guys, Shamendra Sen again. අබලම ගිල ඉස්සෙල්ලාම සුපුරුදු පරිදි කැලෙන්ඩර් එක ඩේට් එක 25 වෙනිදා ජනවාරි ටයිම් එකට යන් උඩක් තියෙන ටයිම් එකක් වෙලාව කියලා බලමු 3:09 වෙලාව අපිට සේ යන් Google කියලා බලමු නිවුස් වලට කියලා බලුත් එම අපිට එනවා 7 hours ago කියලා මේ නිවුස් එක මේ මොකටද මේ මම කන්ෆර්ම් කරන්න මම මේ ලයිව් පෙන්නන්න කියලා වෙන මොකක්ද මේ එතකොට අපි යමු දැන් Binance එකට Binance එකට ගියාම සුපුරුදු පරිදි ඔන්න ප්‍රොෆිට් එක දින $100ක් නැවතත් කියන්න කැමතියි ඔයගලන්ට මම පොසිෂන්ස් ටික හදලා ආරක්ෂා කරලා මාකට් එක කොහෙද යන්නේ කියලා බලලා ඔයාලට පේනවා මෙතන ලික්විඩේට් ප්‍රයිස් එක අද තියෙන 0 මම ඔයාලට පෙන්නන්න ඕනේ ඉඳලා කරේ මේ 0 තමයි අද තියෙන 0 මේ ඔයාලට පේනවද liquid price එක තියෙන 0 තියෙන්නේ. එතකොට මේකෙන් ඔප්පු වෙන්නේ අපි නිසියාකාරව මේක කළමනාකරණය කරනවා කියන එක තමයි මේ තියෙන්නේ වෙන මොකුත් නෙමෙයි. එතකොට දැන් profit එක අරගත්තට පස්සේ යම් කිසි කෙනෙක් කියනවා නම් මේ cryptocurrency trading කියන්නේ gambling කියලා මට කියන්න සිද්ධ වෙනවා මේ ලෝකෙ තියෙන හැමදේම gambling තමයි. සීනි හංගලා කරන්නේත් gambling, petrol හංගලා කරන්නේත් gambling, forex වල ලොකු මහත්තුරු උඩ ඉඳලා කරන්නේත් gambling, market එක manipulate කරනවා ඒවා කරන්නේත් gambling. මේ ඔක්කොම හැමතැනම gambling තමයි තියෙන්නේ. එහෙම බැලුවොත් එහෙම gambling නෙමෙයි. හැබැයි මේක ඇවිල්ලා තමන් use කරන technique එක. තමන් කොහොමද මේ technique එක use කරන්නේ? technique use කරලා ඉවරලා මොනවාද කොහොමද අපේ trade එක හරියට profit එක අපි එළියට ගන්න. ඊට අමතරව දැන් එලන් මස්ක් කියන පුද්ගලයාත් එහෙනම් gambling තමයි කරන්නේ. Bitcoin එක 32000 ගානේ තියෙද්දි 1.5 බිලියන් වලට Bitcoin අරගෙන ඕක 64000 ගානට උඩට අරන් ගියාට පස්සේ Bitcoin එක අතහැරලා දාලා Bitcoin එක හරිය නැහැ කියලා මාකට් එක වට්ටලා ආයෙත් Bitcoin buy කරා කියලා කියන්නේ. එතකොට ඒ පුද්ගලයා තමයි ඒ වගේ මේ ධන කුවේරි තමයි මේ ලෝකේ මාකට් එකේ මේ gambling කරලා තියෙන්නේ. එහෙම නැතුව මේ ශ්‍රී ලාංකික අපි නෙමෙයි. අපි හැබැයි කරන්නේ මිනිස්සුන්ට මේ වැඩේ ඩොලර් 100ෙන් කරන්න පුළුවන්, ඩොලර් 1000ෙන් කරන්න පුළුවන්, ලක්ෂෙන් කරන්න පුළුවන්. හැබැයි හම්බ කරනවා කියලා මේ මොනවාද මේ කෝටි ගණන් හම්බ කරනවා නෙමෙයි. අපිට ටාගට් එකක් තියෙනවා. ටාගට් එක ඇතුළේ අපි හම්බ කරනවා එච්චරයි. එතකොට මගේ ටාගට් එක මෙච්චරයි දවසකට එතනින් එහාට මම යන්නේ නැහැ. මගේ කැපිටල් එක අපි හිතමුකෝ ඩොලර් ලක්ෂයක් කියලා. ඩොලර් ලක්ෂ තමයි. ඒ ඩොලර් ලක්ෂ දෙක වෙන්නේ නැහැ. ලක්ෂ දෙක වෙන්නේ නැහැ. කැපිටල් එක පොඩ වැඩි කරගත්තම අපි ඒක ස්පොට් එකේ වෙනම කොයින් දාලා ඒක අයින් කරනවා. රයිට්. එහෙනම් අපි ක්ලෝස් කරමු ඕඩර් එක. නැවතත් මම කියන්න ඕනේ මේ පෙන්නන්නේ මම ට්‍රේඩ් කරලා හම්බ කරන මුදල් නෙමෙයි. ගොඩක් කට්ටිය මේ මාකට් එක ඇතුලේ ලොස්ට් වෙන වෙලාවක ට්‍රේඩ් කරලා පෙන්නන්නේ නටන්න පුළුවන් එකට පොළොව ඇදයි කියලා කතන්දරයක් නැහැ. නටන්න බැරි එකට තමයි පොළොව ඇද කියලා කියන්නේ. එතකොට ඒක නිසා තමයි මම මේ පොඩ්ඩක් ට්‍රේඩ් ටිකක් දාන්නම් කියලා ට්‍රේඩ් ටිකක් ඔයගොල්ලන්ට පෙන්නන්නම් කියලා තීරණය කරපු හේතුව තමයි මේ නටන්න බැරි එකට පොළොව ඇද වගේ දැන් මාකට් එක ඩම්ප් එකක් තියෙනවා. මාකට් එක වැටිලා භයානකයි ට්‍රේඩ් කරන්න. ඔය වගේ කතන්දර ගොඩක් කියලා තියෙනවා නෑ. කිසිම භයානකයක් නැහැ. හැබැයි ඔයා ට්‍රේඩ් කරනකොට හරියට ට්‍රේඩ් කරන්න ඉච්චරයි. right එහෙනම් ඔන්න මම order close කරනවා. take care guys. confirm done. okay have a good day. Shamendra Sen, Dubai ඉඳලා